good morning guys. ඉතින් අද අපි ඇවිල්ලා ඉන්නේ නාරංගල හයික් එකක් යන්න. හයික් එකක් කිව්වට හයික් එකක්වත් නෙමෙයි. අද අපි රෑ නාරංගල කැම්ප් කරනවා. ඉතින් මාත් එක්ක අද ඉන්නවා චානක අයියා ඉන්නවා. අපේ කවිසර අයියා ඉන්නවා. තව ගොඩක් කට්ටිය ඉන්නවා. අපේ ටීම් එකේ ඔක්කොම 8 දෙනෙක් ඉන්නවා අද. එයාලා පොඩ්ඩක් එහාට මෙහාට වෙලා ඉන්නේ. අපි දැන් ඉන්නේ හපුතලේ රේල්වේ ස්ටේෂන් එකේ. ඉතින් ඔයාලට පේනවා view එක තියෙන්නේ මෙහෙම. අපි දැන් හපුතලෙන් ට්‍රේන් එකේ නැගලා අපි කෙලින්ම යනවා බදුල්ල ස්ටේෂන් එකට. ඉතින් අපි බදුල්ල හරහා තමයි අද නාරංගලට යන්නේ. අපි බදුල්ල ට්‍රේන් එකේ ගිහිල්ලා බැහැලා බදුල්ලෙන් බස් එකක් අරගෙන නාරංගල ගමට ගිහිල්ලා අද රෑ නාරංගල කැම්ප් එකට යනවා. ඉතින් සෙට් වෙමු හැමෝම. කට්ටිය පොඩ්ඩක් ඉස්සරහා ඉන්නේ අර පැත්තට වෙන්න මේ අපි දැන් ඉන්නේ බදුල්ල රේල්වේ ස්ටේෂන් එකේ. ඉතින් ඔය හපුතලෙන් අපි ට්‍රේන් එකට නැගලා දැන් බදුල්ලෙන් බැස්සා. දැන් අපි කෙලින්ම ස්ටේෂන් එකෙන් එළියට ගිහිල්ලා අපිට රැට උයන්න තියෙන බඩු ටිකත් අරගෙන අපි කෙලින්ම නාරංගල බස් එක නැගලා යනවා නාරංගල ගමට. ඉතින් ගම හරහා තමයි අපිට නාරංගල කන්ද මුදුනට යන්න තියෙන්නේ. ඉතින් අපි බලමු ඉස්සරහට මොකද වෙන්නේ කියලා. අපි දැන් බදුල්ල රේල්වේ ස්ටේෂන් එකේ ඉඳලා බස් ස්ටෑන්ඩ් එකට පයින් යන ගම අපි හිටපු තැන ඉඳලා බස් ස්ටෑන්ඩ් එකට කිලෝමීටර් 2ක් වගේ තමයි තියෙන්නේ. දැන් තමයි අපේ කට්ටියම එකට ඉන්නේ. කලින් කට්ටිය හැම තැනම ගිහිල්ලා හොයාගන්න බැරි විදිහට දැන් තමයි ඔන්න කට්ටියම හොයාගන්න. අපි දැන් කෙලින්ම යන්නේ කීල්ස් එකට ගිහිල්ලා අද රැට අපි කන්නේ නූල්ඩසුයි බාබකියු. ඉතින් ඒකට ඕනි කරන බඩු ටික අරගෙන කෙලින්ම බස් ස්ටෑන්ඩ් එකට ගිහිල්ලා කීන කැලේ බස් එක නැගලා අපි කෙලින්ම යනවා නාරංගල ගමට. ඉතින් අපි බලමු ඉස්සරහට මොකද වෙන්නේ කියලා. ටිකටම ඉන්න. guys අපි දැන් අපිට ඕනි කරන බඩු ටික ගන්න ගමන් ඉන්නේ. ඉතින් අපිට කීල්ස් එකක් හොයාගන්න බැරි වුණා. අපි ආවේ කාගිල් ෆුඩ් සිටි එකට. ඉතින් දැන් අපි අපිට ඕනි කරන බඩු ටික ගන්නවා මේ රැට උයන්න ඕන ටික. තරගයි. මේ දැන් ගන්න ගන්න. 84යි. කවිසර අයියා පළතුරු ගන්න සල්ලි එකතු කරනවා. මේ දැන් කන්න බං අර බඩු ගන්න. නෑ නෑ ටික අරගත්තට පස්සේ ටික අරගත්තට පස්සේ කට්ටිය එනවා නේද? නෙවුන් එළවලු නෙවුන්. ඉතින් අපි ගත්ත බඩු ටික තව ගන්න බඩු සෑහෙන්න තියෙනවා. දැන් අපි ඉන්නේ කාගිල් ෆුඩ් සිටි එකේ. කලින් කිව්වාගේ අද රැට අපි කන්නේ නූල්ඩස් හදලා චිකන් බාබකියු එකක් දාන්න තමයි හිතන් ඉන්නේ. අපි ඉස්සරහට මොකද වෙන්නේ කියලා බලමු. අපි දැන් කීන කැලේ බස් එකට නැග්ගා මේ බදුල්ල ස්ටෑන්ඩ් එකෙන්. ඉතින් guys දැන් අපි කීන කැලේ බස් එකේ නාරංගල ගමට යන ගමන් ඉන්නේ. දැන් වෙලාව හරියටම 4:37යි. අපි අද සෑහෙන්න පරක් වෙලා ඉන්නේ. දැන් අපි කට්ටියම ඉන්නවා බස් එකේ. අපි දැන් කෙලින්ම කීන කැලේ ගමට ගිහිල්ලා මේ
ගොඩක් වෙලා ගන්න අපි හයික් එක ඉක්මනට පටන් ගන්නවා. මොකද අපි කරුවල වැටෙන්න කලින් කන්ද මුදුනට යන්න ඕනි. අපිට උයන්න තියෙනවා, කැම්ප් ගහන්න තියෙනවා, වැඩ ගොඩයි. දැන් පරක් වෙලා තියෙන්නේ. මේ දැන් අපිට උයන්න දර කපා ගන්නත් ඕනි. මේ මාර ප්‍රශ්නේ තමයි දැන් වෙන්නේ. මේ ඉතින් අපි යන ගමන් ඉන්නේ. හවිසරයි ඉන්නවා. අපේ අනික් කට්ටිය ඉන්නේ බස් එකේ ඉස්සරහා. ඉතින් අපි ඉස්සරහට බලමු මොකද වෙන්නේ කියලා. දැන් අපි කින කැලේ බස් එකෙන් ඇවිල්ලා බැස්සා. ඉතින් දැන් හොඳටම හවස් වෙලා තියෙන වෙලාව 5:46ට විතර ඇති. කින කැලේ බස් එක ඇවිල්ලා ඔයාලා බහින්න ඕනේ මෙන්න මෙතනින්. ඔයාලා මේ බෑග්ග්‍රවුන්ඩ් එක හොඳට බලා ගන්න. මේ ඔයාලා එනවනම් මෙතනින් තමයි බහින්න ඕනේ. අර පැත්තෙන් තමයි බස් එක එන්නේ. ඉතින් දැන් වැඩි වෙලා කතා කරන්න දෙන්නේ අපිට ටයිම් හදි වෙලා තියෙන හොඳටම. අපි දැන් මේ හයික් එක පටන් ගන්නවා මෙතනින්. උයන ගමන් ඉන්නේ. සෝස් එක දුන්නා ගයිස්. කවිසලා අයියා ඉන්නවා. ටෝච් එක ගන්න. අනිත් අයියලා ටික ඉන්නවා ඇතුලේ වැඩ අර ටෝච් එක ගන්න. අපේ ලොකු අයියා උයනවා. මේ 8 දෙකක් අපරද? 8 දෙක? හරි 8 දෙක. හරි 8 දෙක. ඔන්න ගයිස් ඉතින් අපි දැන් තමයි මේ පොඩ්ඩක් එළියට වහින්න පටන් ගත්තේ. අපි දැන් ඉන්නේ නාරංගල කන්ද මුදුනේ හරියටම ගෝ පීක් එකේ. ඔයාලට දැන්ටමත් පේනවා ඇති මගේ පිටිපස්සෙන් තනිකර මීදුම පිරලා තියෙන්නේ. හොඳට බලන්න. මීදුම තියෙන්නේ තනිකර මේ පැත්තේ මීදුම මේ පැත්තේ තනි කෙලින් එක බෑගුමක් තියෙන්නේ. පේනවා ඇති පල්ලෙහා. මේ සම්පූර්ණ මේ පල්ලෙහා ටික බෑවුමක් වැන්නොත් ආයිතින් හොයනවා වරු. ඉතින් මේ විදිහට තමයි මේ පොඩ්ඩක් ක්ලයිමේට් එක සැරටම අවුල් වෙලා තියෙන්නේ. මේ අපි පොඩ්ඩක් බලමු ඉස්සරහට මොකද වෙන්නේ කියලා. දැන්නම් පොඩ්ඩක් ක්ලයිමේට් එක හොඳ වෙලා තියෙන්නේ. මීදුම නම් තාම අඩු නෑ. ඒත් පොඩ්ඩක් ඉරේලියත් එක්ක පොඩි වෙනසක් වෙලා තියෙන්නේ දැන්. සීතල පොඩ්ඩක් අඩුයි. අපි පණ්ඩිතකමට ජර්සි ගෙනාවෙත් නෑ. නිකම්මයි ආවේ. ඉතින් ඇත්තටම මේක වෙනස්ම අත්දැකීමක් වුණා අපිට. මේ දැන් අපේ කට්ටිය අපේ මීට කලින් වංගෙඩි ගල ගියා, හාවගල ගියා, බඹරකන්ද ගියා. ඉතින් මේ වගේ ෆීලිං එකක් අපිට කවදාවත් ලැබිලා නැහැ. ඉතින් මේක මේ මාරම ඇඩ්වෙන්චර් වුණා. ඇත්තටම ඒක අපිට කියන්න දෙන්නේ නැහැ. ඒක මාරම ෆීලිං එකක්. මේ ඉතින් ඔයාලට කියන්න තියෙන්නේ ඔයාලා එනවනම් මේක කැම්පින් කරන්න. හැබැයි මේ පරිසරය විනාශ කරන්න එපා. ඔයාලා පොලිතින් අරව මේවා ගේනවා නම් ඒවා ආපහු ඔයාලා ගෙදෙට්ටම අරන් යන්න. මේකේ කිසිම දෙයක් දාලා යන්න එපා. මොකද නාරංගල කියන්නේ හරිම ලස්සන මාරම view එකක් තියෙන කන්දක්. ඉතින් මේක දැන් අපි එද්දි අපි දැක්කා මේ ගොඩක් ආපු මිනිස්සු මේ පොලිතින් කොළ දාලා ඒවා සත්තු කනවා. ඊළඟ සත්තු මැරෙනවා.
පොඩ ජරා වෙලා වගේ තියෙන්නේ. අපි පුළුවන් විදිහට අස් කරගෙන ආවා. ඔයාලත් ඒ දේවල් සැලකිලිමත්ව එන්න. ඉතින් මේක අපේ රටේ උරුම මේවා. මේ ලස්සන වෙන කොහෙවත් නෑ. මේක රැක ගන්න. ඉතින් ඔයාලත් ඇවිල්ලා බලන්න නාරංගලට. හයි ගයිස්, ඔන්න ඉතින් ප්‍රශ්න ටික සේරම පොඩ්ඩ විසඳගෙන අපි දැන් උදේ කෑම ගන්න තමයි හදන්නේ. ඒකට මාර ගේමක් දෙනවා මේ අවස්ථාවේ අපේ චානක අයියා. බලන්න ලිප පත්තු වෙලා තියෙන්නේ දැන් නම් ටිකක් මේ හීතලට මොකක් කරගන්න අමාරුයි. මේ ඉතින් අපි කවිසර අයියා ගෙදරින් එද්දි තේ පැකට් ටිකක් ගෙනාවා. දැන් අපි ඒවා දාලා උදේට තේ බොන්න හදන්නේ. අපිට කන්න පාන් තියෙනවා. බිත්තර අපි බිත්තර ගෙනාවා. මේ එක බිත්තරයක් කුඩු වෙලා මේ දැන් 4යි ඉතුරු වෙලා තියෙන්නේ. මේ අපි මේ දැන් බොහොම අමාරුවෙන් ගිනි මැලේ පත්තු කරගෙන දැන් තේ ටික හදන ගමන් තියෙන්නේ. අපි ඔන්න දැන් තමයි ඔයාලට අපි කට්ටියම එක තැන ඉන්නේ. මේ දැන් අර කට්ටිය මේ අයියලා දෙන්නෙක් වතුර ගේන්න ගිහිල්ලා හිටියේ. මේ යාලා පල්ලෙහාට ගියා. දැන් අපි කට්ටිය ඉන්න 8 දෙනා මේ වාරණේ ගන්න ඇවිල්ලා. මේ ඉතින් දැන් අපි තේ හදලා බීලා පාන් තියනවා. පාන් කාලා පොඩ්ඩක් මේ මීදුම අඩු වෙනකන් ඉඳලා අපි පීක් එකට ගිහිල්ලා ෆොටෝස් ගහලා ඒ ආතල් එක අරගෙන අපි හයික් එක ඉවර කරනවා ගයිස්. ඉතින් ඉස්සරහට මොකද වෙන්නේ කියලා බලමු. ඉතින් ගයිස් දැන් නම් මම පොඩ්ඩක් උට්ටාව තනියම අපේ කට්ටිය පල්ලෙහා උයනවා. බලන්න මාරම ලස්සන view එකක් තියෙන්නේ. මේ තියෙන්නේ බාගේ බෑග්ග්‍රවුන්ඩ් එක. අපි තාම මුදුනට ගියේ නෑ. ඊයේ ගිහින් ආවේ. දැන් ආයි ඊයේ අපිට මුදුනට ගියාට මේ වීඩියෝ මොකුත් දාගන්න බැරි වුණා රෑ වෙච්ච නිසා. මේ ඉතින් අපි දැන් 30කින් උදේට කාලා එහෙම මේ අපි යනවා මුදුනට. මේ ඉතින් මේ දැන් පල්ලෙහා අපේ කට්ටිය උයන ගමන් ඉන්නේ. එහෙ පොඩ්ඩක් මීදුමේ වැහිලා තියෙන්නේ මේ බලන්න. පල්ලෙහා ඔයාලට පේනවා ඇති මේ ඈත මම ඒ පල්ලෙහාට තමයි යන්නේ. ඒ පොඩ්ඩක් මීදුමේ වැහිලා තියෙන්නේ හොඳටම. මේකේ මීදුම යනවා එනවා. ඒ කියන්නේ නිකන් වායුගෝලය කැරකෙනවා වගේ සීන් එකක් තියෙන්නේ. මේ අපි බලමු දැන් කාලා එහෙම පීක් එකට ගිහිල්ලා ඒක ලස්සන බලන්න පුළුවන්. ඊයේ ලොකු ලස්සනක් බලා ගන්න උන්නේ නෑ මේ යද්දි රෑ වෙච්ච නිසා. මේ ඔයාලට මං කියන්නේ කලින් කිව්වා වගේ මේ මේක එනවා නම් මේ ඔය ඔයාලා ගේන පොලිතින් අනම්ම නම් ඒ දේවල් අපව වරන් යන්න. මොකද මේ පරිසරය ඕවා දාලා ගියහන් පරිසරය දූෂණය වෙනවනේ. එහෙම වුණහන් මේකේ ජීවත් වෙන සත්තු ඕවා කාලා ඒ සත්තුන්ට මොනවා හරි වෙන්න ඉඩ තියෙනවා. ඒක නිසා පොඩ්ඩක් අර ඒ ගැන හිතලා කැම්පින් කරන්න එනවා නම් එන්න. ඒතර මාරම ලස්සන view එකක් තියෙන්නේ. මේ අපේ කට්ටිය දැන් උදේ කෑම ලෑස්ති කරනවා. කට්ටිය ඉන්නවා එතන. අපි කාලා යමු මුදුරට. guys, ඉතින්
අපි දැන් කන්ද බැහැලා ඉවරයි. අපි කීන කැලේ බස් එකට යන ගමන් ඉන්නේ දැන්. අපිට කන්ද පීක් එකට යන්න පොඩ්ඩක් පීක් එකේ උඩටම යන්න බැරි වුණා. අපි සාමාන්‍යයෙන් කන්ද මුදුනට පොඩ්ඩක් පල්ලෙහෙන් තමයි අපි කැම්ප් කරේ කලින් ඔයාලට පෙන්නපු ප්ලේස් එකේ. අපි වැස්සට අහු වුණා. අපි යද්දිත් වැස්සට අහු වුණා. දැන් එද්දිත් වැස්සට අහු වුණා. පේනවා ඇති මේ වටේම මේ මීදුමෙන් වට වෙලා තියෙන්නේ. මේ ඉතින් අපිට උඩට ගිහිල්ලා අපි රිස්ක් එකක් ගත්තේ නෑ. සාමාන්‍යයෙන් මේ පාරේ පැය දෙකෙන් දෙකට වගේ තමයි බස් තියෙන්නේ. ඒ ෂුවර් කරන්න බෑ ටයිමින් ගැන බලලා එන්න. මේ බලමු අපි ඉස්සරහට බ්ලොග් එකේ මොකද වෙන්නේ කියලා.